ශ්‍රීලංකා පොදුජන පෙරමුණේ ජනාධිපති අපේක්ෂක නාමල් රාජපක්ෂ මහතාගේ ජය තහවුරු කෙරෙන මෙම ජනහමුව දෙහිවල සරණංකර ක්‍රීඩා පිටියේදී පැවැත්ුණා. ඔබ වෙනුවෙන් දියුණු රටක් තේමාවෙන් පැවති මෙම ජනහමුවේදී ජනතා නියෝජිතින් රසක් අදහස් දැක්වුවා. අපි ඇවිල්ලා කෙලෙහි ගුණ දන්න ජාතියක්. අපි ඇවිල්ලා බුදු දහමට අනුව ජීවිතේ ගත කරන මේ හෙළයෙක් මේ භූමියේ උපන්න භූමියට ණය නැති මිනිස්සු. ඒක නිසා අපි ආදරණීය නායකයව දාලා යන්න සූදානම් නැහැ. අපිට වෙන කඳුර වල හිට ගන්න බෑ. අපිට කාලෙකින් අවස්ථාවක් ලැබෙනා මිත්‍රවරුනි, අලුත් තරුණ නායකයෙක් මේ රටේ රාජ්‍ය නායකත්වයට ඔසවා තබන්න. DS සේනානායකගේ මරණයෙන් පස්සේ මේ තමයි ඓතිහාසික මොහොත. තරුණයෙකුට රට බාර කරන්න ශ්‍රී ලංකා පොදු නලපරම තීන්දුව කරා අපි අපේක්ෂකයෙක් දානවා. එහෙනම් ඒ අවස්ථාවේදී නාමල් රාජපක්ෂ මැතිතුමා ඒ තනතුරට ඉදිරිපත් වීම පිළිබඳව ජාතියේම ගෞරවය එතුමාට අපි උදව් කරනවා. ඒ වගේම අද එතුමාගේ මැතිවරණ ප්‍රකාශය ඊයේල ඉදිරිපත් කරා. ඒ මැතිවරණ ප්‍රකාශය තාම වැදගත් මැතිවරණ ප්‍රකාශයක්. එතුමා කරන දේ හරියට කියපු නායකයෙක් හැටියට කටයුතු රටේ අනාගත දරු පරම්පරාව වෙනුවෙන් ගොඩනගපු යටිදැල පහසුකම් සහ සංවර්ධනය පිළිබඳව අවබෝධයක් නැති දේශපාලන පක්ෂ අදත් එදාම මැතිවරණ වේදිකාවට පමණක් සීමා වෙච්ච ප්‍රායෝගික නුවණ මැතිවරණ පොරොන්දු ලබා දෙනවා. අපි වගකීමකින් කියන්නේ මගේ ආදරය අම්මෙතාත්. අපිට කරන්න පුළුවන් දේ අපි පුළුවන් කියනවා, බැහැයි කියන දේ අපි බැහැයි කියනවා. අපට විශ්වාසයක් තියෙනවා. ඔබ වෙනුවෙන් දියුණු රටක් ගොඩනගන්න අවශ්‍ය වැඩපිළිවෙළක් දෙක නැවත වතාවක් ආසියාවේ ආඩම්බරයේ බවට මේ මාතෘ භූමිය සැප්තැම්බර් මාසේ 21 වෙනිදාන් පස්සේ පරිවර්තනය කරන්න අපට හැකියාව සහ ශක්තිය තියෙනවා කියන එක අපි ඔබ තමුන් ආසලට කියනවා. අපිට ඕනේ ඔබේ දරුවා වෙනුවෙන් දියුණු රටක් හදන්න. මේ නාගරික ප්‍රදේශ ජීවත් වෙන අම්මා තාත්තා අපි දන්නවා අභියෝගාත්මක කාලයක් පහු කරා. මොකද අපිට ඕනේ ඔබේ දරුවගේ හෙට දවසේ ගොඩනගන්න. මේ අනාගත පරම්පරාව බාරගන්න තරුණ පරම්පරාවෙන් ඇහුවොත් එයාගේ පැහැදිලිව කියයි එයාගේ හෙට දවසේ බලාපොරොත්තු මොකද්ද කියලා. අපිට ඕනේ උනේ ලෝකයේ ප්‍රධානතම ගණදෙනුකරණයේ කේන්ද්‍රස්ථානයක් බවට කොළඹ පරිවර්තනය කරන්න. ලෝකයේ ප්‍රධාන සමාගම් තමන්ගේ ගණදෙනුකරණය සඳහා කොළඹ පාවිච්චි කරන්න. ඒ තුල තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රය වෙන්න පුළුවන්, බැංකුකරණය වෙන්න පුළුවන්, මූල්‍යකරණය වෙන්න පුළුවන්. ලෝකයේ ඉහළම සමාගම් අපේ රටේ ගණදෙනුකරණයට මූලස්ථානයක් බවට පත් වෙනකොට ඒවායෙන් ගොඩනගෙන රැකී රක්ෂා අපේ ගම්වල දරුවන්ට දෙන්න, කොළඹ ජීවත් වෙන ඔබට ලබා දෙන්න, ඔබ වෙනුවෙන් අලුත් රටක් හදන්න, ඔබ වෙනුවෙන් දියුණු රටක් ගොඩනගන්න, මේ මාතෘ භූමියේ දකුණු ආසියාවේ ආශ්චර්ය බවට පත් කරන්න, ලෝකයේ වේගයෙන්ම සංවර්ධන රටක් බවට පරිවර්තනය කරන්න, ඔබේ දරුවාගේ හෙට දවස සුරක්ෂිත කරන්න, ජයග්‍රහී ශ්‍රී ලංකාවක් මාතෘ භූමියක් ගොඩනගන්න 21 වෙනිදාට පොහොට්ටුවට කතරේ ගහලා අපට සහයෝගය ලබා දෙන්න කියන ආදරණීය ඉල්ලීම කරමින් මානියනේ.